ඔන්න ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ අපේ channel එකෙන් ගෙනල්ලා තියෙන තවත් අලුත් සුපිරි වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔන්න guys අද ගෙන අපේ WhatsApp එකේ ඇවිල්ලා තියෙන අලුත්ම සුපිරි ට්‍රික් එකක් ගැන. ඉතින් ඔයාලා මේ දේ කරන්න කලින් මුලින්ම ඔයාලා Play Store එකට යන්න. ඉතින් ඒ දෙයට යන්න කලින් ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරන්න. මතක ඇතුව bell icon එක click කරොත් අපි වීඩියෝ එක දාපු ගමන් ඔයාලා බලා ගන්න පුළුවන්. Hari guys, ඉතින් අපි යම් වීඩියෝ එකකට. හරි. මේ දේ කරන්න කලින් ඔයා මුලින්ම යන්න Play Store එකට. අම්මේ විතරයි ඊට පස්සේ මෙතන search කර ගන්න ඕනේ WhatsApp කියලා. මගේ VPN එක on කරලා තියෙන තමයි පොඩ්ඩක් සිග්නල් අඩු. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා. මුලින්ම කරන්න ඕනේ ඔයා මෙන්න මේ අප්ඩේට් එක දෙන්න ඕනේ. මම මේ විදිහට අප්ඩේට් එක දෙන්නම්. මම අප්ඩේට් එක කරනාට පස්සේ වීඩියෝ ගාය ගන්න. 2000 years later. හරි guys, ඔන්න ඉතින් මම WhatsApp එකේ අප්ඩේට් එක දීලා ආයෙත් වීඩියෝ එකක් ගත්තා. ඉතින් අපි ඕපන් කරලා බලමු WhatsApp එක. Hari guys, මේ WhatsApp එක open වුණා. ඊට පස්සේ මම මෙතන උඩ තියෙන ටික් තුනක් අන්න ටික් තුන ටච් කරලා setting වලට යන්න ඕනේ. හරි, setting වලට ගියාට පස්සේ මෙතන privacy setting වල යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ මෙතන උඩින් ඇවිල්ලා තියෙනවා privacy checkup කියලා message එක. check කරලා බලන්න පුළුවන් වලට මෙතන තියෙනවා හදා ගන්න අලුතෙන් add කරන දේවල්. ඒවා කියන මම දැන් කියන්නේ මොකද කියන්නේ යටම. හරි, මේ privacy එකේ යටට මාන යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙතන අලුතෙන් channel එකක් අඩේලා තියෙන calls කියලා. ඔයාලට ටච් කරන්න. ඒක ටච් කරලා පස්සේ ඔයාලට පුළුවන් බලාගන්න අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. ඒකේ තියෙනවා silence unknown callers කියලා. Calls from unknown numbers will be silenced. They will still be shown in the calls tab and in your notifications. මේකෙන් කියන්නේ අරෝනේ ඔයාලගේ කෙනාගේ ෆෝන් එකේ සේව් නැති නම්බර්ස් වලින් කෝල් આવොත් එහෙම ඒ කෝල් සයිලන්ට් වෙනවා. ඒ කියන්නේ රින් වෙන්නේ සද්දයක් ඇහෙන්නේ නැහැ. ඒ වලට ඔයාලගේ කෝල්ස් ටැබ් එකකින් සහ උඩ නොටිෆිකේෂන් වලින් මේ එන කෝල් එක පෙන්නනවා කියනවා. හරි, ඉතින් guys ඔයාලට පුළුවන් කෙනෙක් මේක on කරගන්න. නැත්නම් කැමතිනම් off කරලා තියාගන්න. ඉතින් මේක තමයි අද ගෙන අපු වීඩියෝ එක. මේක තමයි අලුතෙන් ඇවිල්ලා තියෙන ට්‍රික් එක. තව මේ වගේ සුපර් ට්‍රික්ස් තියෙනවා. ඒවත් ඉස්සරහට වීඩියෝ ගේන්නම්. අදට ඉතින් වීඩියෝ එක නවත්තනවා. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන් පල්ලෙහාට subscribe කරන්න ක්ලික් කරලා ඒ channel එක subscribe